තප්පර 30කට ඔයාගේ ඇස් දෙක වහලා හිතන්න, සදහටම ඔයාට බාහිර ලෝකේ නොපෙනී ගියොතින් ඔයා කොච්චර දුර්වල වෙයිද, ඔයා කොච්චර අසරණ වෙයිද කියලා. දැන් හිතන්න ඔයා මේ වගේ අසරණ වුණාට පස්සේ ඔයාට ඇනුම් පද කියන්නේ නැතුව ඔයා දුරකට එක් කරගෙන යන්න, ඔයාට අවශ්‍ය දේවල් ඔයාගේ ළඟට ගෙනත් දෙන්න, ඔයාට විශ්වාසයෙන් ජීවත් වෙන්න, ඔයාගේ උදව්වට ඔයත් එක්ක ළඟින්ම ඉන්නේ කවුද? ඔයා මේක අහලා කතාව ඇත්ත කියලා හිතුවට වැඩක් නෑ. මොකද තප්පර 30ක් ඔයාගේ ඇස් දෙක ඇත්තටම වහලා මේ ෆීලිං එක අරගෙන බලන්න. අපි කවදාවත් සදහටම අන්ධ වෙන්නේ නෑ. ඒ වුණාට අපේ ජීවිතේ ඇත්තටම අපි ළඟින් ඉන්න ආදරණීය මිනිස්සු අඳුනා ගන්න බැරි එකත් සදහටම අන්ධ වීමක් වගේ තමයි. අර අපේ ජීවිතේ නැතුවම බැරි වෙලාවට අපිත් එක්ක ඉන්න, අපිට ජීවිතේ විශ්වාසයෙන් ජීවත් වෙන්න ඕන කරන, අපිට සහාය දෙන අය වෙනුවෙන් අද ඉඳලා අපි ටිකක් කාලය වැය කරමු. ඒගොල්ලෝ සතුටු කරමු, ඒගොල්ලොත් එක්ක වැඩි කාලයක් ඉමු, ඒගොල්ලෝ අතර තියෙන පුංචි පුංචි මොනවා හරි ගැටලු තියෙනවා නම් ඒවා හදාගමු, ඒගොල්ලොන්ට හොඳ තැනක් දෙමු.